සුබ දවසක් සිම්පල් ටියුටෝරියල් channel එකට අදත් ඔබසම සාදරයෙන් පිළිගන්නවා. හොඳයි, අද අපි කතා කරන්නේ Photoshop software එකේ තියෙන මෙන්න මේ layer palette එක සම්බන්ධ. හොඳයි, අපි ප්‍රථමයෙන්ම මේ layers කියන්නේ මොනවද? ඒ layers යොදාගෙන කොහොමද අපි නිර්මාණය කරන්නේ කියන එක පිළිබඳව ප්‍රථමයෙන් කතා කරමු. ඊට අමතරව මේ layers කියන්නේ සාමාන්‍ය graphics ශාස්ත්‍රයට සම්බන්ධ සියලුම softwares. ඒ කියන්නේ Photoshop, Illustrator, 3D Max, Corel Draw මේ වගේ software හැම එකම වගේ හැදිලා තියෙන්නේ මෙන්න මේ layers කියන එක. එහෙමත් නැත්නම් layers palette එක සම්බන්ධ කරගෙන. හොඳයි, මේ layers කියන්නේ මොකක්ද කියලා අපි කතා කරනවා නම් මේ layers එකක් කියන්නේ යම්කිසි අපි නිර්මාණයක් කරනකොට ඒ නිර්මාණය කිරීම සඳහා කොටස් කිහිපයක් එකතු කරලා තමයි අපි අලුතින් මේ නිර්මාණයක් කරන්නේ. එතකොට මේ නිර්මාණය කිරීම සඳහා එකතු වෙන මේ කොටස් වලින් එක් කොටසක් තමයි අපි layers එකක් කියලා හඳුන්වන්නේ. ඒක මේ විදිහට කියනවා නම් අපි හිතන්නේ චිත්‍රයක් අපි ගෙවත්තක් චිත්‍රයකට නගනකොට ඒ ගෙවත්තේ නිවසක්, ඊට පස්සේ ඇලපාරක්, ඊට පස්සේ අපි ඕකේ තව ලිඳක්, ඊට පස්සේ කුරුල්ලෝ ටිකක්, ගස් කොළන්, සුරතල් සතුන් ඔයගේ කොටස් ගන්නව එකතු කරලා තමයි මේ ගෙවත්තක් හදන්නේ. ගෙවත්තක් නිර්මාණය කරන්නේ. එතකොට අපි ඒ නිර්මාණය කරන ගෙවත්තේ සරලව කිව්වොත් නිවසක්. එතකොට ඒ ගෙවත්තට එකතු වෙච්ච එක layers එකක් විදිහට තමයි මේ කොටසක් විදිහට තමයි අපි මේ ගෙවත්ත හඳුන්වන්නේ. ඔයගොල්ලෝ දැන් පැහැදිලිද? මේ layers එකක් කියන්නේ එක් කොටසක් කියන එක සම්බන්ධ. හොඳයි, ඒ කොටස් එකතු වීමෙන් මම කිව්වා මේ නිර්මාණයක් සිද්ධ වෙනවා කියලා. මම මෙතන ඒක මේ විදිහට පෙන්නන්නම්. මම මෙතන මෙන්න මේ විදිහට නිර්මාණයක් කරලා තියෙනවා. ඒකට මෙතන layers පහක් එකතු කරගෙන තමයි මම මේ නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට තේරෙනවා මෙතන මේ ගෑල්ලමක් ඉන්නවා. මේ නිර්මාණයට මේක එක layers එක. ඊට පස්සේ teacup කියලා layers එකක් තියෙනවා. මේ තියෙන්නේ මේ teacup එක. මේකත් එක layers එකක්. මෙතන තව vegetable කියලා තව plate එකක් තියෙනවා. house කියලා වෙනම image එකක් තියෙනවා. මේ ඔක්කොම සම්බන්ධ වෙලා තමයි මගේ නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් අපි මේ එහෙකට layers එකක් කියලා තමයි කියන්නේ. අදට අපි මේ වීඩියෝ ටියුටෝරියල් එක මෙතනින් අවසන් කරනවා. අලුත් දවසක අලුත් වීඩියෝ ටියුටෝරියල් එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් තව දෙයක් දිගටම මගේ channel එකත් එක්ක රැඳී ඉන්න කියලා මම ආරාධනා කරනවා. මම අලුතෙන් මම දන්න සෑම දෙයක්ම ඔයගොල්ලන්ට කියලා දෙන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝස් තව කාට හරි ප්‍රයෝජනවත් වේවි. ඒ හින්දා මම ඉල්ලා සිටිනවා පුළුවන් තරම් මේ වීඩියෝස් ෂෙයා කරන්න කියලා ඔයගොල්ලෝගේ යාළුවන්ට. ඉතින් එහෙනම් ගොඩක් ස්තුතියි. අලුත් දවසක නැවත හමු වෙමු.